හයියෙන් අල්ලගන්න. බෙල්ට් නෑනේ. අද යනවා පැරිස් වල දාපු අලුත්ම කේබල් කාර් එකේ රයිඩ් එකක් යන්න. බලමු මේක කොහොමද වෙන්නේ කියලා. හස්බන්ඩ් කියනවා මේක නවත්තනකන් ඉන්න කියලා. නවත්තනකන් හිටියා නම් අපිට යන්න වෙන්නේ නෑ. ඇත්තටම අපිට මුලින්ම මේක බය හිතුණා. මොකද අපි කවදාවත්ම කේබල් රයිඩ් එකක් කරලා නෑ කොහේදිවත්. හයියෙන් අල්ලගන්න. බෙල්ට් නෑනේ. ඒ අස්සේ මං අහනවා බෙල්ට් තියනවද කියලා. උඩ යනවා. උඩ යනවලු. උඩ යන්න නෑ නම් මේ කෙනෙක්ගේ. ඒ උඩට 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 යද්දි අපිට නම් බය හිතුණා. මොකද අපි කවදාවත්ම මේ වගේ එකක ගිහිල්ලා නැහැ. හැබැයි ඒක මාරම ෂෝක් එක්ස්පීරියන්ස් එකක් වුණා. ඒකනේ මේ අම්මා ඇවිදිනවා මේ මටත් පුදුමයි අම්මා කොහොමද මේ ඇවිදින්නේ කියලා. හන්දි. මේ බය Wah. Moi j'ai envie d'y aller tout en haut. මේකේ චූටි මියුසික් එකක් තිබ්බා මරු. ගෙදර ඉන්න. අම්මට වමන යනවා කියලා දැන්. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝස් බලන්න දිගටම මාව ෆලෝ කරලා තියාගන්න. Thank you.